මිනිස්සු තිරිසන් වෙන්න යන්නේ ටික වෙලාවයි. Within a second people become animals. Animal කියලා කියන්නේ සත්තු වුණාට මෙතන අනුමාන කරලා තියෙන තිරිසනා කියන වචනෙට. Within a second තප්පරයකින් within a minute මිනිත්තුවකින් ඒක ලෝක ස්වභාවය. It is universal fact. Universal කියලා කියන්නේ විශ්ව එහෙම නැත්නම් ලෝක. fact කියලා කියන්නේ ස්වභාවය, ධර්මතාවය. කොහොයාගේ මිනිය? Where is her body? body සිරුර, මృత ශරීරය. දැන් මේ වාක්‍යයටම අපි වෙන උදාහරණයක් අරගෙන බලමු. අපි මෙහෙම අහමුද? එයාගේ පණාවකෝ. Where is her comb? comb පණාව. ආරංචියේ හැටියට එයාගේ මිනිය පිච්චිලා අළු වෙලා. Her body was burned to ashes. Burned to ashes කියලා කියන්නේ පිච්චිලා අළු වෙලා. ඒ ගින්නෙන් එයාගේ ගෙදර පිච්චිලා අළු වුණා. His house was burned to ashes. මම ඒවට තව උදාහරණයක් ගෙනාවේ. දැක්කනේ දැන් වාක්‍ය තියෙන වාක්‍ය වලින් අපිට තවත් වාක්‍ය හදන්න පුළුවන්. එක වචන ආදේශ කරලා. ඒක තමයි ඉංග්‍රීසි කොයිතරම් ලේසිද කියලා කියන්නේ. මිනිස්සු අමාරුයි කියලා කිව්වට ඔයාට යාගේ ළඟ ටික දවසකට නැවතිලා ඉන්න පුළුවන්ද? Can you stay with him for a few days? hospital එකේ ඉන්න ලෙඩාට අමාරු නම් අනිවාර්යයෙන්ම යාගේ ළඟ කවුරු හරි ළඟ ඉන්න ඕනනේ. ඒක නිසා තමයි අහන්නේ. ඔයාට යාගේ ළඟ ටික දවසක් ඉන්න පුළුවන්ද? For a few days ටික දවසක්. Stay with him එයාත් එක්ක නැවතිලා ඉන්නවා. Stay with her එයාත් එක්ක නැවතිලා ඉන්නවා. Stay with them ඒගොල්ලොත් එක්ක නැවතිලා ඉන්නවා. ඔයාට මගෙත් එක්ක විනාඩි කිහිපයක් ඉන්න පුළුවන්ද? කම්මැලි යනි පාළුයි. කතා කරන්න කෙනෙකුත් නැහැනේ. ඔයාට මගෙත් එක්ක විනාඩි කිහිපයක් ඉන්න පුළුවන්ද? එයාගේ නම මොකක් කියලාද කිව්වේ? What did you say? His name was? දැන් එක වතාවකත් එයාගේ නම කියලාත් නැහැ. ඒ වුණාට අපි අහන්නේ එහෙම නේද? මොකද්ද එයාගේ නම කිව්වේ? මොකද්ද මගෙන් කෙරෙන්න ඕන? What do you want me to do? දැන් මගුල් දෙයක් ඉස්සරහට තියනවා කියලා හිතන්නකෝ. ඔයාගේ හොඳම යාළුවා ඇවිල්ලා අහනවා මචං මගෙන් මොකද්ද කෙරෙන්න ඕන උඹට? කෙරෙන්න ඕන? What do you want වලින් පස්සේ ඕනම නමක් ආදේශ කරලා to do කියන කොටස දැම්මට පස්සේ ඒ අදාළ පුද්ගලයා මොනවද කෙරෙන්න ඕනි කියන එක අපිට විස්තර කරන්න පුළුවන්. අපි තාත්තගෙන් වාට මොනවද කෙරෙන්න ඕන? What do you want our father to do? පුංචි කාලේ ඉඳලම තාමත් එක දිගටම කරදර දුක් පීඩා ඔක්කොම එනවා නම් අපි කියනවානේ මම ඉපදුනේ කර්මයට කියලා කියනව නේද? මම ඉපදුනේ කර්මයට. I was born with a curse. A curse කියලා කියන්නේ ශාපය. ශාපය. අපි එනකොට කර්ම අරගෙන ඉන්නේ නැහැ. We don't carry the curse with us. carry කියලා කියන්නේ රැගෙන එනවා. We don't carry කියලා කියන්නේ එතකොට අපි අරගෙන ඉන්නේ නැහැ. We don't carry. අපි අරගෙන ඉන්නේ නැහැ. කර්ම හදාගන්නෙත් අපි, නැති කරන්නෙත් අපි. මේ නොකිය කියන්නේ හේතුඵලවාදය ගැනනේ. get rid of කියලා කියන්නේ නැති කරනවා. මිදෙනවා. වෙන කරන්න දෙයක් නැති නිසා, ඉපදුන නිසා ජීවත් වෙනවා. I live because I was born. ඔය වගේ අනන්ත ප්‍රමාණ ගැටලු ප්‍රශ්න කරදර දුක් පීඩා එනකොට ඕන මිනිස්සෙක් කොයි විදිහට කියනවනේ මම ඉපදුන නිසා ජීවත් වෙනවා. මම හිතනවා ඔයාට නම් ඒ වගේ ප්‍රශ්නයක් නැතුව ඇති කියලා. කොයික වෙතත් අද මේ වීඩියෝ එක මෙහිම අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි. දිගින් දිගටම නරඹලා බලන් හිටියට ඒ වගේම ධාරණය කරගත්තට බොහොම ස්තුතියි.